අයිබෝන් සාදරයෙන් පිළිගන්නවා හැම කෙනෙක්ම මගේ The Welder YouTube channel එකට. ඉතින් මම අද කතා කරන්න යන්නේ වෙල්ඩින් දෝෂ සම්බන්ධව. ඉතින් වෙල්ඩින් කරද්දී අපි මේ වෙල්ඩින් දෝෂ ගැන දැනගෙන ඉන්න ඕන. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අපේ අද වීඩියෝ එකට. මොනවද මේ වෙල්ඩින් දෝෂ කියන්නේ? ඇයි අපි මේවා දැනගන්න ඕන? අපි ඒ ගැන පොඩ්ඩක් කතා කරමු. දැන් අපි වෙල්ඩින්ගක් කරගෙන යනකොට මේකේ මොකක් හරි දෝෂයක් ආවොත් අපි ඒක දැනගෙන හිටියොත් අපිට පුළුවන් ඊළඟට ඒ ගැටලුව निराකරණය කරගන්න. මොකද අපි ඒක දන්නේ නැති වුණොත් ඒක ඇයි වෙන්නේ කියලා දන්නේ නැති වුණොත් අපිට කවදාවත් බැරි වෙනවා මේ වෙල්ඩින් එකක් හරියට සිදු කරගන්න. ඉතින් අපි ඒක නිසා අද වෙල්ඩින් දෝෂ ගැන කතා කරමු. එහෙනම් අපි බලමු අපේ පළවෙනි වෙල්ඩින් දෝෂය මොකක්ද කියලා. අපේ පළවෙනි වෙල්ඩින් දෝෂය තමයි මේ ක්‍රැක් කියන්නේ. ක්‍රැක් කියන්නේ ඉරිතැලීමක්. අපි වෙල්ඩින් එකක් කරාම ඒ වෙල්ඩින් එකේ යම්කිසි තැනක ඉරිතැලීමක් තිබුණොත් පිපුරුමක් තිබුණොත් අපි ඒක ක්‍රැක් එකක් විදිහට තමයි හඳුනන්නේ. ඉතින් මේකෙත් කොටස් කිහිපයක් තියෙනවා. ක්‍රැක් එක හොට් ක්‍රැක් එකක් වෙන්න පුළුවන්, කූල් ක්‍රැක් එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ හොට් ක්‍රැක් එකක් නම් මේක රස්නේ වැඩි වෙලා වෙච්ච පිපිරීමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කූල් ක්‍රැක් එකක් නම් මේක එකපාරට සිසිල් වීම නිසා ඇතිවෙච්ච ක්‍රැක් එකක් වෙන්නත් පුළුවන්. ඉතින් ඔන්න ඔය ක්‍රම වලට මේ ක්‍රැක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ ක්‍රැක් එකක් ඇති වෙන්නත් ප්‍රධාන හේතු කිහිපයක් තියෙනවා. ඉතින් අපි බලමු ඒ මොනවද මේ හේතු කියලා. පළවෙනි හේතුව වෙන්නේ මේක එකපාරට සිසිල් වුණොත් මේ ක්‍රැක් එකක් ඇති වෙනවා. එහෙම නැත්නම් අධික තාපය වැඩි වෙලා මේ ක්‍රැක් එකක් ඇති වෙන්නත් පුළුවන්. ඊට අමතරව අපි වෙල්ඩින් කරන මව් ලෝහයේ යම්කිසි මලකඩ එහෙම නැත්නම් තෙල් මේ වගේ දේවල් තිබුණොත් අනිවාර්යයෙන්ම මේ වෙල්ඩින් එක ක්‍රැක් එකක් ඇති වෙන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේ හේතු නැති කරගන්න. මේවා වළක්ව ගන්න අපි මොනවද කරන්න ඕනේ කියලා. අපි මුලින්ම කතා කරන්නේ මේක එකපාරට සිසිල් වුණොත් එකපාරට රත් වුණොත් මේ ක්‍රැක් එකක් ඇති වෙනවා කියලා. ඉතින් ඒක වළක්ව ගන්න අපිට කරන්න තියෙන්නේ අපි වෙල්ඩින් කරන ඒරියා එකේ තාපය ක්‍රමානුකූලව සිසිල් වෙන්න සලස්වන්න ඕන. ඒ වගේම අපි නිතරම අපේ වෙල්ඩින් එක ඕනවට වඩා රත් වෙන එක වළක්ව ගන්නත් ඕනේ. ඊට අමතරව අපි වෙල්ඩින් කරන මව්ලෝහ දෙක නිතරම නිවැරදිව පිරිසිදු කරගන්න ඕන. ඒ කියන්නේ තෙල් ග්‍රීස් වගේ දේවල් අපේ වෙල්ඩින් කරන මව්ලෝහයේ තියෙන්නේ නැති වෙන්න ඒක සුද්ධ කරගන්න ඕන. එහෙම නැතුව වෙල්ඩින් කරොත් අපි මේ කතා කරපු ක්‍රැක් වගේ වෙල්ඩින් දෝෂ ඇති වෙන්න පුළුවන්. ඉතින් ඕක තමයි අපේ අංක 1 විදිහට කතා කරන පළවෙනි වෙල්ඩින් දෝෂය. ඉතින් අංක 2 විදිහට මම කතා කරන්න යන්නේ පොරොසිටි. පොරොසිටි කියන්නේ මොකක්ද කියලා මම කලින් මගේ කරපු වෙල්ඩින් පාරිභාෂිත වචන කියලා කරපු වෙල්ඩින් වීඩියෝ එකෙත් කරා. ඉතින් ඒකෙදි මම පොරොසිටි කියන්නේ මොකක්ද කියලා විස්තර කරා. ඉතින් මම මේකෙදිත් පොඩිවට පොරොසිටි කියන්නේ මොකක්ද කියලා මතක් කරන්න. මේ පොරොසිටි කියන්නේ වායු කුහරයක්. ඒ කියන්නේ අපි වෙල්ඩින් කරපු ස්ථානයේ වායු කුහර ඇතිවීමක් තමයි මේ පොරොසිටි කියලා කතා කරන්නේ. ඉතින් මේක ඇති වෙන්න ප්‍රධාන හේතු කිහිපයක් තියෙනවා. එක අපි වෙල්ඩින් කරන ඒරියා එක අපි වෙල්ඩින් කරන ක්‍රමය අපි වෙල්ඩින් කරන්නේ මිග් වෙල්ඩින්, ටිග් වෙල්ඩින් මේ වගේ ක්‍රමයකින් නම් අපි හරියට ඒ වායු ආවරණය ලබා දුන්නේ නැති වුණොත් මේ අහිතකර වායුන් ඒ කියන්නේ අපේ වායුගෝලයේ තියෙන වෙනත් වායුන් එතෙන්ට ඇවිල්ලා ඒ වෙල්ඩින් එකේ මේ පොරොසිටි කියන තත්ත්වය ඇති කරනවා. ඊට අමතරව කියන්න ඕන අපි වෙල්ඩින් කරන මව්ලෝහයේ මලකඩ, තෙල්, ඔයිල්, ග්‍රීස් මේ වගේ දේවල් තිබුණත් මේ තත්ත්වය ඇති වෙනවා. ඊට අමතරව කියන්න ඕන මේක ඉලෙක්ට්‍රෝඩ් වෙල්ඩින් එකක් නම් අපි කරන්නේ අපි නෝමල් ආක් වෙල්ඩින් එකක් නම් කරන්නේ අපි පාවිච්චි කරන ඉලෙක්ට්‍රෝඩ් එක එක්කෝ තෙතමනේ තිබුණොත් එහෙම නැත්නම් කල්පනලා වගේ දෙයක් වෙලා තිබුණොත් අනිවාර්යයෙන්ම මේ තත්ත්වය ඇති වෙනවා. ඔන්න ඔය හේතු නිසා තමයි මේ පොරොසිටි කියන තත්ත්වය ඇති වෙන්නේ. ඉතින් මේ පොරොසිටි කියන තත්ත්වය ඇති වෙන එක වළක්වන්න නම් අපි අනිවාර්යයෙන්ම අපි වෙල්ඩින් කරන මව්ලෝහ දෙක නිවැරදිව පිරිසිදු කරගන්න ඕන. ඒ වගේම අපි ටිග් මිග් වගේ වෙල්ඩින් එකක් කරනවා නම් ඒ වෙල්ඩින් එකට අවශ්‍ය වායු ආවරණය නිවැරදිව ලබා දෙන්න ඕන. ඒ වගේම අපි ඉලස්ටික් වෙල්ඩින් එකක් කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ වියලි ස්ථානයක ගබඩා කරන්න ඕන. එහෙම නැත්නම් අපි වෙල්ඩින් කරන්න කලින් ඒ වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ් හීටර්ස් තියෙනවා. ඒ හීටර් එකක් භාවිතා කරලා අනිවාර්යයෙන්ම රත් කර ගැනීම සිදු කරගන්න ඕන. එහෙම නැතුව අපි වෙල්ඩින් කරොත් අපිට මේ පොරොසිටි කියන තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු අපිට අංක 3 විදිහට කතා කරන්න තියෙන්නේ මොන වෙල්ඩින් දෝෂයද කියලා. ඉතින් අංක 3 විදිහට අපිට කතා කරන්න තියෙන්නේ lack of fusion. මේ lack of fusion කියන්නේ අපි වෙල්ඩින් කරන මව්ලෝහ දෙක නිවැරදිව සම්බන්ධ නොවීම තමයි මේ lack of fusion කියලා අපි හඳුන්වන්නේ. ඉතින් වෙල්ඩින් එකක් කරාට පස්සේ මේ වෙල්ඩින් එකේ ශක්තිය රඳා පවතින්නේ නිවැරදිව මව්ලෝහ දෙක සම්බන්ධ වුණොත් විතරයි. ඉතින් මේ හේතු ඇති වෙන්න ප්‍රධාන කාරණා කිහිපයක් බලපානවා. ඒකේ අංක 1 විදිහට මම කියන්නම් අපි වෙල්ඩින් කරන ඒරියා එකේ
ඒ අපි වෙල්ඩින් කරන මවුලෝහ දෙක අපිරිසිදු වුණත් මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඒ වගේම අපි වෙල්ඩින් කරන ඒරියා එකට නිවැරදි වෝල්ටේජතාවය ඇම්පියර් එක හරියට ලබා දුන්නේ නැති වුණත් මේ තත්ත්වය ඇති වෙනවා. ඉතින් අපි පාවිච්චි කරන ඉලෙක්ට්‍රෝඩ අණුව ඒ ඉලෙක්ට්‍රෝඩ අපි පාවිච්චි කරන කෝණය අනුව මේ දෝෂය ඇති වෙන්න පුළුවන්. ඉතින් මේක වළක්ව ගන්න අපි කරන්න ඕන අනිවාර්යයෙන්ම මවුලෝහ දෙක කලින් කිව්වා වගේම නිවැරදිව පිරිසිදු කරගන්න ඕන. ඒ වගේම නිවැරදි ඉලෙක්ට්‍රෝඩ කෝණය පවත්ව ගන්නත් ඕන. ඒ වගේම අපිට මේ වෙල්ඩින් එක සිද්ධ වෙන්න අවශ්‍ය ඇම්පියර් රේන්ජ් එක ලබා දීලා ඒකට අවශ්‍ය වේගයක් තියෙනවා. අපි ඉලෙක්ට්‍රෝඩ් එකක් ගමන් කරන්න ඕන වේගයක් තියෙනවා. ඒ වේගයට අනුව මේ වෙල්ඩින් එක සිදු කරොත් අපිට මේ lack of fusion කියන වෙල්ඩින් දෝෂය නැති කරගන්න පුළුවන්. ඉතින් ඕක තමයි අංක 3 විදිහට අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් අංක 4 විදිහට අපිට කතා කරන්න තියෙන්නේ lack of penetration. lack of penetration කියන්නේ අපි ප්ලේට් එකක් හරි එහෙම නැත්නම් පයිප් එකක් හරි වෙල්ඩින් කරනවා නම් අපි වෙල්ඩින් කරන වෙල්ඩින් ඒරියා එක පිටපැත්තෙන් අපි මේකේ ජොයින්ට් එකේ අනිවාර්යයෙන්ම වෙල්ඩින් එක අනිත් පැත්තෙන් පොඩ්ඩක් මතුවෙන්න වෙල්ඩින් කරනවා. ඒ වෙල්ඩින් එක හරියටම ගානට වෙල්ඩින් උනේ නැති වුණොත් අනිවාර්යයෙන්ම මේ ලෝහ දෙකේ සම්බන්ධතාවය බිඳී යනවා. ඉතින් ওই தත්ත්වය ඇති වෙන්නත් අපිට විවිධ හේතු බලපානවා. ඉතින් ඒකෙදි ප්‍රධාන වශයෙන් කියන්න ඕන අපි නිවැරදි වෙල්ඩින් කෝණය භාවිතා කරේ නැත්නම් මේ தත්ත්වය ඇති වෙනවා. ඒ වගේම මේකට අවශ්‍ය කරන ඇම්පියරේජ් එක ලබා දීලා අපි වෙල්ඩින් කරන්න ඕන වෙල්ඩින් වේගය නිවැරදිව ලබා ගත්තෙත් නැත්නම් මේ தත්ත්වය ඇති වෙනවා. ඒ වගේම වෙල්ඩින් කරන ලෝහ දෙකට ගැළපෙන ඉලෙක්ට්‍රෝඩ් එක තෝරගත්තේ නැතත් මේ தත්ත්වය ඇති වෙනවා. ඉතින් ඔය දේවල් වළක්ව ගන්න අපි අනිවාර්යයෙන්ම කරන්න ඕන තවත් ක්‍රියාමාර්ග කිහිපයක් තියෙනවා. ඉතින් අපි වෙල්ඩින් කරද්දී ඒ වෙල්ඩින් කරන ලෝහයට ගැළපෙන තාපය එහෙම නැත්නම් ඇම්පියරේජ් එක වෝල්ටේජතාවය අනිවාර්යයෙන්ම ලබා දෙන්න ඕන. ඒ වගේම අපි වෙල්ඩින් කරන වේගය හැමතිස්සෙම එකම මට්ටමක පවත්වගෙන ගිහිල්ලා ඒ වෙල්ඩින් එකට අවශ්‍ය අනිවාර්යයෙන්ම ස්පීඩ් එක ලබා දෙන්න ඕන. නිවැරදි වෙල්ඩින් කෝණයක් අපි පවත්ව ගන්න ඕන. ඒ දේවල් කරොත් අපිට මේ lack of penetration කියන වෙල්ඩින් දෝෂය නැති කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයගේ දේවල් තමයි අපිට lack of penetration ගැන කතා කරන්න තියෙන්නේ. එහෙනම් අපි බලමු ඊළඟ වෙල්ඩින් දෝෂය මොකක්ද කියලා. ඉතින් ඊළඟ වෙල්ඩින් දෝෂය විදිහට අපිට කතා කරන්න තියෙන්නේ අන්ඩර්කට් කියන වෙල්ඩින් දෝෂය. ඉතින් මම මේ අන්ඩර්කට් කියන එක ගැනත් කලින් වීඩියෝ එකේදී කතා කරා. ඉතින් මේ අන්ඩර්කට් කියන්නේ අපි වෙල්ඩින් කරපු වෙල්ඩින් ඒරියා එකේ වෙල්ඩින් රන් එක දෙපැත්තෙන් ප්‍රධාන මවුලෝහ දෙක වැඩිපුර දිය වෙලා තියෙන එකට තමයි මේ අන්ඩර්කට් කියලා අපි කතා කරන්නේ. ඉතින් මේ අන්ඩර්කට් කියන එක ඇති වෙන්න ප්‍රධාන හේතු කිහිපයක් බලපානවා. ඒකත් අපි කලින් කතා කරා වගේම කලින් දෝෂවල වගේම මේකටත් වෙල්ඩින් කරන ඒරියා එකට වැඩි තාපාංකයක් ලැබීමත් මේ ප්‍රධාන මවුලෝහය පිච්චිලා ඒක ඉවත් වෙලා යන්න බලපානවා. ඒ වගේම අධික වේගය අපි වෙල්ඩින් කරන්න ඕන අවශ්‍ය ප්‍රමාණයට වඩා වේගෙන් වෙල්ඩින් කරත් මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඒ වගේම අපි නිවැරදි කෝණයෙන් ඉලෙක්ට්‍රෝඩ් එක හැසිරුවේ නැත්නම් මේ තත්ත්වය ඇති වෙනවා. ඉතින් මේක වළක්ව ගන්නත් අපිට ක්‍රම කිහිපයක් තියෙනවා. ඉතින් ඒකට අපි කරන්න ඕන අපි ප්‍රධාන මවුලෝහ දෙකට ලැබෙන තාපාංකය හැමතිස්සෙම පාලනය කරගන්න ඕන. ඒ වගේම නිවැරදි වෙල්ඩින් ඉලෙක්ට්‍රෝඩ කෝණය පවත්වගෙන වෙල්ඩින් කරන්නත් ඕන. ඒ වගේම නිවැරදි වෝල්ටේජතාව වගේම නිවැරදි වෙල්ඩින් වේගයක් අපි මේකට පවත්ව ගත්තොත් අපිට මේ අන්ඩර්කට් කියන වෙල්ඩින් දෝෂය නැති කරගන්න පුළුවන්. ඉතින් අන්ඩර්කට් කියන වෙල්ඩින් දෝෂය ඇති වෙන්නේ ඔන්න ඔය හේතු නිසා. ඉතින් ඔක වළක්ව ගන්න අපි කලින් කතා කරපු දේවල් සිදු කරන්න ඕන. ඉතින් අපි බලමු ඊළඟ වෙල්ඩින් දෝෂය මොකක්ද කියලා. අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ ඕවර්ලැප් කියන වෙල්ඩින් දෝෂය ගැන. ඉතින් ඕවර්ලැප් වීමක් කියන්නේ අපි කරපු වෙල්ඩින් එකේ තැන් තැන් වලින් ඉස්සිලා වෙල්ඩින් එක මේ පිරීලා තැන් තැන් වලින් ඕනවට වඩා පිරීලා වෙල්ඩින් එක තැම්පත් වෙන එකට තමයි මේ ඕවර්ලැප් වීමක් කියලා අපි කියන්නේ. ඉතින් මේක ඇති වෙන්නත් ප්‍රධාන හේතු කිහිපයක් බලපානවා. එකක් විදිහට කතා කරන්න ඕන අපි ගමන් කරන වේගය කියන්නේ වෙල්ඩින් එකක් කරගෙන යන වේගය අඩු වුණාමත් මේ තත්ත්වය ඇති වෙනවා. ඒ වගේම අවශ්‍ය ඇම්පියර් ප්‍රමාණය නිවැරදිව ලැබුණ නැති වුණාම මේ දෝෂ ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒක වළක්ව ගන්න අපි කරන්න ඕන. ඒක වළක්ව ගන්න අපි අනිවාර්යයෙන්ම නිවැරදි ඇම්පියරේජ් එක භාවිතා කරලා වේගය ප්‍රමාණවත්ව පවත්වාගෙන ගිහිල්ලා මේ වෙල්ඩින් එක කරන්න ඕන. ඒ වගේම අනවශ්‍ය විදිහට කෝණය වෙනස් කරන්න හොඳ නැහැ. ඉලෙක්ට්‍රෝඩ් එකේ කෝණය නිවැරදිව පවත්වා ගන්න ඕන. මේ හැම දෙයකටම වෙල්ඩර්ගේ ස්කිල් එක බලපානවා. ඉතින් අපි බලමු ඊළඟ වෙල්ඩින් දෝෂය මොකක්ද කියලා. අපිට අන්තිම වෙල්ඩින් දෝෂය විදිහට කතා කරන්න තියෙන්නේ ස්ලැග් ඉන්කියුෂන්. ස්ලැග් ඉන්කියුෂන් කියන්නේ අපි වෙල්ඩින් කරාට පස්සේ වෙල්ඩින් එකේ වෙල්ඩින් කරපු ඒරියා එකේ ඇතුළත ස්ලැග් එක තැම්පත් වෙන එකට තමයි අපි මේ ස්ලැග් ඉන්කියුෂන් කියලා කතා කරන්නේ. ඉතින් මේ ස්ලැග් එක තැම්පත් වුණාට පස්සේ වෙල්ඩින් එකේ ශක්තිමත් භාවයට හානි සිද්ධ වෙනවා. මේක සිද්ධ වෙන්න ක්‍රම හේතු කිහිපයක් බලපානවා.
ඉතින් මේ හේතු වලින් පළවෙනි එක විදිහට කතා කරොත් අඩු වෝල්ටේජතාවයක් ලබා දීම මේකට බලපානවා. ඒ වගේම වැරදි කෝණ භාවිතය මේකට බලපානවා. ඒ වගේම මේක අපි නිවැරදිව පිරිසිදු කරගත්තේ නැත්නම් අනිවාර්යයෙන්ම මේ හේතුව බලපානවා. ඒ කියන්නේ අපි වෙල්ඩින් එක උඩ තව වෙල්ඩින් එකක් කරනවා නම් ඒ කියන්නේ අපි ෆිලින් රන් එකක් මේ වෙල්ඩින් එක උඩ ගහනවා නම් අනිවාර්යයෙන්ම වෙල්ඩින් එක නිවැරදිව පිරිසිදු කරගත යුතුයි ඊළඟ වෙල්ඩින් එක සිදු කිරීමට පෙර. එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම මේ තත්ත්වය ඇති වෙනවා. ඉතින් අපි මේක වළක්ව ගන්න කරන්න ඕන දේවල් ගැන දැන් කතා කරමු. අපි වෙල්ඩින් එකේ අවශ්‍ය ඇම්පියරේජ් එක තාපාංකය සියල්ල නිවැරදිව වෙල්ඩින් එකට ලබා දෙන්න ඕන. ඒ වගේම නිවැරදි කෝණ ඇන්ගල් එකක් පවත්ව ගන්න ඕන මේ ස්ලැග් එක වෙල්ඩින් එකේ උඩට. ඒ කියන්නේ අපි වෙල්ඩින් කරපු ස්ථානයේ වෙල්ඩින් පූල් එකෙන් උඩට ස්ලැග් එක තල්ලු වෙන්න නිවැරදි කෝණයක් පවත්ව ගන්න ඕන. ඒ වගේම මම කලින් කිව්වා වගේම අපි වෙල්ඩින් එක උඩ වෙල්ඩින් එකක් කරනවා නම් අනිවාර්යයෙන්ම වෙල්ඩින් එකේ අපි වෙල්ඩින් කරපු ඒරියා එක උඩ අනිවාර්යයෙන්ම නිවැරදිව පිරිසිදු කරගත යුතුයි ස්ලැග් එක ඉතුරු නොවෙන්න. ඒ ස්ලැග් එක ඉතුරු වෙන්න සුද්ධ කරලා ඊට උඩින් තමයි අපි අනිවාර්යයෙන්ම වෙල්ඩින් එක සිදු කරගත යුත්තේ. ඉතින් මම අද කතා කරේ වෙල්ඩින් දෝෂ සම්බන්ධව. ඉතින් වෙල්ඩින් එකක් කරාට පස්සේ වෙල්ඩින් එකේ මේ දෝෂ තියෙනවා. මේවා උනේ ඇයි? මේවා වළක්ව ගන්න අපි මොනවද කරන්න ඕනේ කියලා ඔයාලත් පොඩ්ඩක් හොයලා බලන්න. ඔයාලා කවුරු හරි කරපු වෙල්ඩින් එකක් දැක්කොත් එහෙම නැත්නම් ඔයාලා වෙල්ඩින් එකක් කරත් ඒ වෙල්ඩින් එකේ මේ දෝෂ තියෙනවද කියලා පොඩ්ඩක් හොයලා බලන්න. එතකොට ඔයාලගේ දැනුම වර්ධනය කරගන්නත් පුළුවන්. එහෙනම් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් නැවත ඔයාලා හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට ඔබගෙන් සමුගෙන යනවා. එතෙක් ඔබට සුබ දවසක්.